සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ CREATIVEARTLK YouTube channel එකත් එක්ක. අද මම අරන් එන්නේ CREATIVEARTLK YouTube channel එකෙන් අරන් එන පළවෙනි unboxing video එක. අද මම unbox කරන්නේ Canon 80D DSLR එක. ඉතින් අද මම මේ කැමරා එක සරලව ඇතුලේ තියෙන මොනවාද කියලා ඔයාලට පෙන්නනවා. මේක ෆැක්ටරි එකෙන් එද්දි කොහොමද එන්නේ මොනවාද එන්නේ ඇතුලේ කියලා කතා කරනවා. එතකොට ඔයාලට පුළුවන් කැමරා එකක් මෙලදී ගද්දි මේක ඇතුලේ තියෙන දේවල් හරියටම තියෙනවද කියලා දැනුවත් වෙන්න. ඉතින් මම කලින් කිව්වා වගේම සරල unboxing video එකක් කරන්නේ. දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක මම SG ෆර්නෑන්ඩස්. ඉතින් සුපුරුදු විදියට අපිට Canon කැමරාස් වල box එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. white box එකක් තමයි ප්‍රධාන වශයෙන් අපිට කැමරා එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ ඉදිරිපස පේනවාට බලා ගන්න පුළුවන් කැමරා එකේ image එකක් තියෙනවා. ඒ වගේම කැමරා එකේ model එක මොකක්ද කියලා මෙතන සඳහන් කරලා තියෙනවා EOS 80D කියලා. ඒ වගේම මේ කැමරා එක මම මිලදී ගත්තේ kit lens එකත් එක්ක. ඉතින් kit lens එක මොකක්ද දෙන්නේ කියලාත් මෙතන display වෙලා තියෙනවා. kit lens එක 18-135 IS USM kit lens එකක් තමයි මේකට එන්නේ. මේකේ side appearance එක බැලුවහම side එකෙත් ඒ විදිහට අපිට කැමරාව බලා ගන්න පුළුවන්. Canon logo එක EOS 80D කියලා සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම kit lens එක. ඊට අමතරව ගත්තාම මෙතන ප්‍රධාන features ටික අපිට බලා ගන්න පුළුවන්. මෙතන Wi-Fi connectivity එක තියෙනවා කියලා අපිට බලා ගන්න මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම dual AF sensor size එක crop sense එකක් මේකේ එන්නේ. ඒ වගේම මේකේ FPS කොච්චරක්ද කියලා සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම focus point ගාන, ISO range එක, ඒ වගේම කැමරා එකේ megapixel ගානත් මෙතන එයාලා මාක් කරලා තියෙනවා. ඊට පස්සේ box එකේ මේ පැත්ත බැලුවාම මෙතනත් Canon logo එක, ඊට පස්සේ කැමරා එක තියෙනවා. ඊට පස්සේ EOS කලින් කතා කරපු details මෙතනත් සඳහන් වෙලා තියෙනවා. මෙතනදී අපිට විශේෂයෙන් බලා ගන්න පුළුවන් කැමරා එකේ display එක තමයි මේ කැමරා එකේ ගොඩක්ම විශේෂ. මේක rotatable display එකක් තියෙන්නේ. කියන්නේ අපිට ඕන පැත්තකට මේ display එක rotate කිරීමේ හැකියාව තියෙනවා. විශේෂයෙන්ම YouTubers ලට vlogs video කරන කට්ටියට මේ කැමරා එක ගොඩක් match වෙනවා කියලාත් මම විශ්වාස කරනවා. හරි, ඉතින් අපි බලමු මේ box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මම මේ විදියට seal එක කපා ගන්නවා. right, මේ විදියට අපිට ප්‍රධාන වශයෙන් box එක බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට පේනවා ඇති ඊටමත් ලොකුවට user manual එක තියෙනවා. මේ user manual එක translation කිහිපයකින් වෙනවා. English සහ මම හිතන්නේ Korean language එක අනිත් එක. මම ඒකත් පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ කැමරා එකේ drive CD එක තියෙනවා. මම හිතන්නේ මේක user manual එකක් මේකත්. right, ඒකත් මම පැත්තකින් තියාගන්නවා. මෙතන තව paper එකක් තියෙනවා. මෙතන warranty එක ගැන සඳහන් වෙච්ච book එකක් තියෙනවා පොඩි. හරි, user manuals ටික සහ CD එක මම පැත්තකින් තිබ්බා. අපි බලමු කැමරා එක මොන වගේද පැක් කරලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මෙතන ලොකුවට කැමරා එක බලා ගන්න පුළුවන්. bubble strapping වලින් හොඳට සුරක්ෂිතව wrap කරලා තියෙනවා එක. ඊට පස්සේ lens එක සහ බැටරි එක තියෙනවා. ඉතින් අපි මුලින්ම කැමරා එක එළියට අරගෙන බලමු. මේ තියෙන කැමරා එක බබල්ස් පේපර් වලින් හොඳට ආරක්ෂිතව මේක ආවරණය කරලා තියෙනවා. තවත් බෑග් එකක් තියෙනවා මේක ඇතුලේ. මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් හොඳට ආරක්ෂිතව කැමරා එක සේෆ් විදියට පැක් කරලා තිබ්බා. ඉතින් මේ තමයි Canon 80D එක ප්‍රධාන වශයෙන් අපිට බොඩි එක මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මම කැමරා එකත් පැත්තකින් තියා ගන්නවා. අපි බලමු box එකේ තවත් මොනවද තියෙන්නේ කියලා. හරි, ඊට පස්සේ මෙතන බැටරි එක දීලා තියෙනවා. බැටරි එකත් මම මේ විදියට කඩලා ඉවත් කරගන්නවා, එළියට ගන්නවා. මේ තියෙන්නේ Canon කැමරා එකේ බැටරි එක. බැටරි එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ආරක්ෂිත කප් එකක් තියෙනවා. මම බැටරි එකත් පැත්තකින් තියාගෙන ඊට පස්සේ අපිට කැමරා එකේ ස්ට්‍රිප් එක බලා ගන්න පුළුවන්. මේ විදියට EOS 80D කියලා මේ ස්ට්‍රිප් එකෙත් සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මම තව එකක් මේ විදියට ගන්නවා. මේ තමයි මම හිතන්නේ කැමරා එකේ charge එක.
charge එකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. මම Sony cameras වල දැක්කා Sony cameras වලට charging adapter එකක් එන්නේ නැහැ. නමුත් Canon cameras වල හොඳ ගුණාංගයක් කියන්නේ charging adapter එකක් box එකේම ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ අපේ camera එකේ ප්‍රධාන lens එක. නැත්නම් මේක තමයි camera එක ගද්දිම හම්බෙන kit lens එක. මේ lens එක 18-135 lens එකක් මෙතන ගහලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. මේ lens එක ගොඩක් හොඳයි focusing එහෙම ගොඩක්ම speed video වලට ගොඩක් ගැලපෙන lens එකක්. ඉතින් මේ විදියට අපිට camera එකේ box එක ඇතුලේ තිබ්බේව බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් box එක සම්පූර්ණයෙන්ම empty. අපි නැවතත් බලමු මේකෙන් මම මොනවද එළියට ගත්තේ කියලා. box එක මම මේ විදියට අයින් කරගන්නවා. ප්‍රධාන වශයෙන් මේකේ kit lens එක අපිට ලැබුණා. ඔයාලට බලා ගන්න පුළුවන් මේක 18-135 USM nano USM lens එකක්. lens එක මේ විදියට ප්‍රධාන වශයෙන් අපිට හම්බ වෙනවා camera එකට. ඊට පස්සේ අපිට camera body එක මේ විදියට බලා ගන්න පුළුවන් Canon 80D. ඊට පස්සේ charging adapter එක සහ අපිට battery එකක් හම්බ වෙනවා. ඊට පස්සේ camera එකේ strip එක මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් 80D කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයා Canon 80D එකක් ගන්නවා නම් ප්‍රධාන වශයෙන් box එකට ලැබෙන්නේ මේ දේවල්. මීට අමතරව අපිට battery එකක්, card reader එකක්, වෙන යම් හෝ දෙයක් අවශ්‍ය නම් අපි වෙනම මිලදී ගන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයා කැමරා එකක් ගද්දි බලන්න මේ දේවල් තියෙනවද කියලා මම මේ පෙන්නපු ටික. එතකොට ඔයාට idea එකක් ගන්න පුළුවන් ඒ කැමරා එක brand newම කැමරා එකක්ද කියලා. ඉතින් මම හිතනවා මම අරන් ආපු unboxing video එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වේවි. මේ තමයි මම unbox කරපු 80D කැමරා එක. ඉතින් මම අද ගෙනාවේ සරල unboxing video එකක්. මේ video එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් Canon camera packaging එක ඇතුලේ මොනවද එන්නේ කියලා. ඉතින් ඔයා අලුතෙන් කැමරා එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් මේක දැනගෙන ඉන්න එක ගොඩක්ම වැදගත්. ඉතින් මම කලින් කිව්වා වගේම සරල unboxing එකක් මේකෙන් කතා කරේ. මේ කැමරා එක ගැන review video එකක් ඕන නම් අනිවාර්යෙන් පහළ comment section එකට comment එකක් දාන්න. එතකොට මම ලෑස්ති වෙලා ඉන්නවා මේ කැමරා එකේ performance කොහොමද, මගේ experience එක කොහොමද කියලා ඔයාලත් එක්ක කතා කරන්න. ඒ වගේම මේ වගේ videos ඔයාලට තවත් බලන්න ආසයි නම් අපිව subscribe කරන්න අමතක කරන්න එපා. graphic designing tutorials ඒ වගේම මේ වගේ reviews ඔයාලට මේ channel එකෙන් බලන්න පුළුවන්. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම SG Fernandes. සුබ දවසක්. හරි. මේ දේවල් ගැන දැනගන්න ඕන නම් අනිවාර්යෙන් comment section එකට comment කරන්න. ඉද්දානේ